හරි. ඊට අපි සාකච්ඡා කරමින් ඉන්නේ u ආරම්භක ප්‍රවේගයෙන් චලිතය ආරම්භා t කාලයක් තුල v ප්‍රවේගයක් ලබා ගන්න වස්තුවක් සලකනවා. හරි. මේ රූප සටහන අපි අදගත්තා. දැන් මේක අදාළ ප්‍රවේග කාල ප්‍රස්තාවය අපි අදගන්න උත්සාහයි. මොකද ප්‍රවේග කාල ප්‍රස්තාවය මෙන්න කාලක්ෂයේ බිඳුව ආරම්භක ප්‍රවේගයේ u. හරි. t කාලයක් ගන්න සාමාන්‍ය උදාහරණ මේ ප්‍රවේග කාල විතර t ලකුණු කරන්න එපා. ඒක වැරද්දක් නෙවෙයි. ඔබ t දාන්න පුළුවන්. සාමාන්‍ය අපි කාල පරාසය තමයි සලකුණු කරන්නේ. ඒක මතක තියාගන්න. කාල පරාසය සලකුණු කාල ප්‍රාන්ත. මෙතනදී අපි මේ හරියේ v කියලා ගත්තොත් ප්‍රවේගය දැන් ප්‍රවේගය ඔය ලක්ෂ දෙකේ ආකරපුවා ප්‍රස්ථාරය. ඔය තමයි ප්‍රස්ථාර. හරි. දැන් මම හොයාගන්න උත්සාහ කරනවා මේ ප්‍රස්ථාරයේ කාලක්ෂය අතර ශේෂඵල මෙන්න ශේෂඵල. ඔය ශේෂඵලෙන් නිරූපණය මොකක්ද කියලා හොයාගන්න උත්සාහ කරනවා. එවන්න ශේෂඵලය නැත්නම් වර්ගඵලය. මේ ශේෂඵලය කියන්නේ මොකක්ද? අපි අකුරු දාගත්තොත් මෙතන O B C. මේ මොකද්ද මේ හැඩය? BC. O A B C 3PCM. හරි. 3PCM ශේෂඵලය කියන්නේ මොකක්ද? සමාන්තර පාද දෙක එකතු කරනවා. මේ සමාන්තර පාදයේ U මේක V. එහෙනම් සමාන්තර පාද දෙක එකතු වරගෙන ඒක මෙතනින් වාරයක් ඒ වාතර ලකුණු T. හරි. දැන් මෙන්න මෙතන එකක් ඇවිල්ලා තියෙනවා. මේ මොකක්ද? මේ ආරම්භක ප්‍රවේගයේ අවසාන ප්‍රවේගය එකතු කරලා දෙකෙන් බෙදලා. හරි. ඒතර ඒ වගේ එකට කියන්නේ අපි සාමාන්‍යයෙන් මේ චලිතයේ අපිට දත්ත වශයෙන් දීලා තියෙන ප්‍රවේග දෙකයි. ওই ප්‍රවේග දෙක එකතු කරලා දෙකෙන් බෙදපුවාම ලැබෙන ප්‍රවේගයට අපි සාමාන්‍යයෙන් කියන්නේ ඇවරේජ් එක කියන අදහස. දැන් ඇවරේජ් කියන්නේ සාමාන්‍ය කියන්නේ මොකක්ද? දැන් පන්තියක ළමයි 10ක් ඉන්නවනම් ඒගොල්ලන්ගේ අපි පරීක්ෂණයක් කියලා ලකුණු ගන්නවා. සංයුක්ත ගණිත පරීක්ෂණයක් තිබ්බ කියලා ගන්න. ලකුණු අරගෙන ඒ ලකුණු සියල්ලම එකතු කරලා තමයි ලබාගත 10 කියලා. ඒතර අපි සාමාන්‍ය ඇවරේජ් මාක්ස් නැත්නම් සාමාන්‍ය ලකුණු ගන්න එක. ඒ විදිහට මෙතන මේ ප්‍රවේග දෙක එකතු කරලා දෙකෙන් බෙදපුවාම එන සාමාන්‍ය ප්‍රවේගය. ගුණ කිරීම කාලය. යම් දන්නා ප්‍රවේගය අර්ථයක් ප්‍රවේගය කියන්නේ මොකක්ද? විස්ථාපනය බෙදීම කාලය. ඒ සාමාන්‍ය ප්‍රවේගය කියන්නේ ප්‍රවේගයේ කාලයෙන් ගුණවන මොකක්ද? ප්‍රවේගය වැඩි කිරීම කාලය. බදලයි විස්ථාපනය ප්‍රවේගයේ ගුණ කිරීම කාලයෙන් ඉන්නේ විස්ථාපනය. දැන් මෙතන ඉන්නේ විස්ථාපනය. ඉතින් අපිට අවසානයේ ලැබෙනවා මේ ප්‍රස්ථාරය සහ කාලාක්ෂය අතර ශ්‍රේෂ්ඨ ඵලයේ මොකක්ද නිරූපණය? එම කාල ප්‍රාසය තුලදී වස්තුව සිදු කරපු විස්ථාපනය. නැත්නම් වස්තුව ගමන් කරපු දුර ටිකක් පැත්තට යනවා. වස්තුව සිදු කළ විස්ථාපනය. හරි. එහෙනම් පුතා මේ ටික ලියා මුලින්ම මේ රූපය අඳින්න ප්‍රස්ථාරය ඉඳලා මේ ටික සටහන් කරගන්න. අවශ්‍ය නම් මේ කොටසත් පැත්තකින් දාගන්න. මේකත් පැත්තකින් දාගන්න.
හරි එහෙනම් අපි සටහන ලියාගමු නැවතත් ඡේදකයෙන් ස්වරූපයෙන් ලියන්න ප්‍රවේග කාල ප්‍රස්ථාර නිර්මාණයේදී චලිත රේඛාව මත සුදුසු ලක්ෂයක් මූල ලක්ෂයේ ලෙස තෝරාගෙන කිසියම් දිශාවකට සිදුවන චලිත ධන දිශාව ලෙස තෝරාගෙන මේ බලන්නකෝ මේ ආකාරයට බලන්න මේ මූල ලක්ෂ්‍ය මේ ලක්ෂ්‍යයට සාපේක්ෂව අපි හිතමු මේ පැත්තට සිදුවන ඒවා මේ පැත්තේ සිදුවන ඒවා තමයි අපි ධන චලිත කියලා ගන්නවා මේ ලක්ෂ්‍යයට සාපේක්ෂව එක පැත්තක් ධන කියලා ගන්නවා අනිත් පැත්ත ඍණ කියලා ගන්නවා හරි ඔකයි පැහැදිලි කරේ එක පැත්තක් ධන කියලා ගන්නවා අනිත් පැත්ත ඍණ කියලා ගන්නවා ඒතර ප්‍රවේග කාල ප්‍රස්ථාර නිර්මාණය කරද්දී මේ ධන පැත්තේ සිදුවන චලිතයක් තිබ්බොත් ඒ ධන පැත්තේ සිදුවන චලිතයන් වල ප්‍රවේගයන් අපි ප්‍රවේග කාල වක්‍රයේ ධන අක්ෂය තමයි ලකුණු කරන්නේ. කියන්නේ ප්‍රවේගය ලකුණු කරන්නේ කොහොමද? ප්‍රවේග කාල වක්‍රයක ප්‍රවේගය ලකුණු කරන්නේ y අක්ෂයෙන්. ඒක ධන පැත්තේ සිදුවන චලිතයේ y අක්ෂයේ ධන පැත්ත. ඊට y වල ධන කියන්නේ මේ කාලක්ෂයට ඉහළින්. ඉහළින් තමයි ලකුණු කරන්නේ. ඍණ පැත්තේ සිදුවන චලිත. මේ පැත්තේ සිදුවන චලිත කාලක්ෂයට පහළින් ලකුණු කරන්නේ. හරි. ධන පැත්තේ සිදුවන චලිත කාලක්ෂයට උඩින්, ඍණ පැත්තේ සිදුවන චලිත කාලක්ෂයට පහළ. මොකද මේ ප්‍රවේගය කියන්නේ පුතා දෛශිකයන්. ප්‍රවේගය කරන්නේ මේ හැම දෙයක්ම දෛශික. ඒ දෛශිකයක අපි දන්නවා විශාලත්වය හා විශාලත්වයට අමතරව දිශාව සලකනවා. ඒ දිශාව සලකද්දි මොකද වෙන්නේ? දිශාව සලකද්දි ධන හා ඍණ ලැබෙනවා. දිශාව සලකද්දි ධන හා ඍණ ලැබෙනවා. ඒ ධන හා ඍණ බව තමයි ප්‍රවේග කාලක්ෂයේ ඉහළින් සහ පහළින් ලකුණු කිරීමක් කරන්නේ. හරි. මේ රේඛාව ඉඳ ගන්න. මේ රේඛාව හරි. දැන් පහළින් තවදුරටත් සටහන් ලියන්න. ප්‍රවේග කාල ප්‍රස්ථාරයක ප්‍රවේගය
ධන පැත්තේ පිහිටයි නම් ප්‍රවේගය ධන පැත්තේ පිහිටයි නම් එය ධන දිශාවට සිදුවන චලිතයක් නිරූපණය කරයි. එය ධන දිශාවට සිදුවන චලිතයක් නිරූපණය කරයි. මෙලෙසම ප්‍රවේගය ඍණ වෙනවා. මෙලෙසම ප්‍රවේගය ඍණ වෙනවා. මෙලෙසම ප්‍රවේගය ඍණ වෙනවා. එය ඍණ දිශාවේ චලිතයක් නිරූපණය කරයි. එය ඍණ දිශාවේ චලිතයක් නිරූපණය කරයි. එය ඍණ දිශාවේ චලිතයක් නිරූපණය කරයි. දැන් විවිධ ප්‍රස්තාර කීපයක් කරන ගමු. මේක සමහරට මේ දැන් පැහැදිලි කරන කරුණු ඔබට අත්දිනේ වැදගත් වෙන්නේ ඉතිරි විවිධ ගැටළු වර්ග වලට ඇති තමයි මේ කරුණ වැදගත් වෙන්නේ. අපි අත්දිනේ ආරම්භය ඉගෙන ගත්ත මෙන්න මේ ප්‍රස්තාර. කොහොමද කියලා ගත්තා? මේකේ නිරූපණය මොකක්ද? ඒකාකාර ප්‍රවේගය. ඒක ප්‍රවේගයේ තියෙන්නේ කොහෙද? ප්‍රවේග අක්ෂයේ ධන පැත්තේ. එහෙනම් මෙතන නිරූපණය මොකක්ද? ධන දිශාවට ඒකාකාර ප්‍රවේගය. ධන දිශාවට ඒකාකාර ප්‍රවේගයෙන් චලිත වීම. ඒක දාලා ධන දිශාවට ඒකාකාර ප්‍රවේගයෙන් චලිත වීම. ප්‍රස්තාරයෙන් ලැබෙන. ධන දිශාවට ඒකාකාර ප්‍රවේගයෙන් චලිත වීම. तो මේ වගේ ප්‍රස්තාරයක් අතුරුවලු. දැන් බලන්න ප්‍රවේගයේ තියෙන්නේ ඍණ පැත්ත. මේකේ මූල ලක්ෂණ. ප්‍රවේගයේ තියෙන්නේ කාලාක්ෂයේ ඍණ පැත්ත පහළ. කාලාක්ෂයේ පහළ ඍණ පැත්ත. එහෙනම් මේ චලිතයේ සිට ඍණ දිශාව. බොහොම ඒකාකාර ප්‍රවේගයෙන් සම්බන්ධ. ප්‍රස්තාරය අනිත් ලියන්න. ඍණ දිශාවට ඒකාකාර ප්‍රවේගයෙන් චලිත වීම. ඍණ දිශාවට ඒකාකාර ප්‍රවේගයෙන් චලිත වීම. ඍණ දිශාවට ඒකාකාර ප්‍රවේගයෙන් චලිත වීම. දැන් මේ මොකක්ද? මේ වගේ කාලාක්ෂයේ සුළු කෝණයකින් ආනත එකක් ආවොත් අපි කියමු මොකක්ද? තරණයෙන් චලිත වන ප්‍රස්තාර. තරණයෙන් චලිත වෙන. ප්‍රවේගය අක්ෂයේ ධන පැත්තේ තමයි ප්‍රස්තාර දෙන්නේ. කියන්නේ ප්‍රවේගයේ ධන. ඒ කියන්නේ ධන දිශාව. දැන් මේ මොකක්ද? ධන දිශාවට ඒකාකාර තරණයෙන් චලිත වෙන. මේකේ නිරූපණය තරණය ධන දිශාවට තමයි ඒකාකාර තරණය. හඳ ගන්න. ලියන්න. ධන දිශාවට ඒකාකාර තරණයෙන් චලිත වීම. ධන දිශාවට ඒකාකාර තරණයෙන් චලිත වීම.
ඊළඟ මේක. මේ වගේ ප්‍රස්ථාරය. දැන් ප්‍රස්ථාරයේ තියෙන්නේ කාලක්ෂයේ ධන පැත්තේ මහා කෝණයක් ගන්න. ඒකට අපි ඒක ඉගෙන ගත්ත මොකක්ද? මන්දනයන් නිරූපණය. එහෙනම් ධන පැත්තේ මන්දනයන් මේ. එනගන්න ප්‍රස්ථාරය. ලියන්න පහලින් ධන දිශාවට ඒකාකාර මන්දනයෙන් චලිත වීම. ධන දිශාවට ඒකාකාර මන්දනයෙන් චලිත වීම. ධන දිශාවට ඒකාකාර මන්දනයෙන් චලිත වීම. හරි. දැන් මේ හැඩයෙන් මම ප්‍රස්ථාරයක් කරනවා මේ විදිහටම. ඊට පස්සේ මේ හැඩයෙන් මම හරි. දැන් මොන පේනවා පුතා ප්‍රස්ථාරයේ තියෙන ඍණ පැත්ත. ඒකෙන් අදහස් වෙන්නේ මොකද්ද? ඍණ දිශාවට චලිතය. දැන් මේකේ මොකද්ද අපි කියන්නේ? මේකේ මොකක්ද? මේකේ ධන දිශාවට තරණයක්. ඔය හැඩය ආපුවාම ධන දිශාවට කරන මේ ධන ලකුණේ අදහස දිශා. එතකොට මේක ලිව්වොත් මේකම ලියනකොට මේ ආනතිය සමානයි කියන්නේ මේකම ලියනවා. එතකොට මේක ලියද්දි හැබැයි අපි ධන තරණයක් කියලා ලිව්වහම ප්‍රමාණවත් වෙන්නේ නැහැ. ඇයි? ඔය මේ චලිතයේ සිද්ධ වෙන ඍණ දිශාව. මෙතන ඍණ එනවා. එහෙනම් මම මෙතන ඍණ දාලා මෙතන ලියනවා ඍණ කරණය කියලා. එළියට ඍණ දාලා ඍණ දිශාව මේ වවුම් කරලා තියෙන එකේ දිශා දෙක. ඍණ කරණය. මෙතන මොකක්ද? ඍණ කරණය කියන මම. එහෙනම් දැන් පැහැදිලිලා මෙයාගෙන් නිරූපණය කරණයක් නෙවෙයි. ඍණ දිශාවට මන්දනය. හරි. ඍණ දිශාවට මන්දනය. හරි. අපි ඒක ලියන්න. ප්‍රස්ථාරය අරගන්න. හරි. දැන් ලියන්න පහලින් ඍණ දිශාවට ඒකාකාර මන්දනයෙන් චලිත වේ. ඍණ දිශාවට ඒකාකාර මන්දනයෙන් චලිත වේ. හරි. දැන් මොකද මේ ප්‍රස්ථාරය වෙන්නේ? ඔයාලගේ. මොකද මේක අපි දන්නවා ධන මන්දනය. ඒතර විතරක් ඒකම ලියාගත්තොත් තේරෙන්නේ ධන මන්දනය. මේක ලියාගන්න ඕනේ ඍණ. දැන් මන්දනය ලියන්න පුළුවන් නේ. ඍණ කරණය කියන. දැන් මේ ධන වැඩි කිරීමට ඍණ කියලා ගන්නවා. ඍණ කරණය. එහෙනම් මේකේ නිරූපණය මොකක්ද? ධන වැඩි කිරීම ඍණ දිශාවට කරණය. ප්‍රස්ථාරය නග. දැන් පහලින් ලියන්න. ඍණ දිශාවට තරණයෙන් චලිත වේ. ඍණ දිශාවට ඒකාකාර තරණයෙන් චලිත වේ. ඍණ දිශාවට ඒකාකාර තරණයෙන් චලිත වේ.
හරි. එහෙනම් එතනින් ඇත්තටම මූලික સિદ્ધාන්තමය කරුණු අවසන් වෙනවා. ඒතර අපි තවත් විශේෂයෙන්ම ගැටලු වර්ගවලට යද්දී ඒ අවස්ථාවේදී ඒකට අදාළ સિદ્ધාන්ත කරුණු පැහැදිලි කරනවා. ඒ විදිහට තමයි අපි ඉගෙනීම කරන්නේ. ඒතර අපි මේ මූලික අදහස් ටික භාවිතා කරමින් අද දිනේ සාමාන්‍ය ගැටලු කීපයක් හදන ආකාරය අපි ඊළඟට බලන්නයි උත්සාහ කරනවා. හරි. එහෙනම් පළවෙනි ගාල්ලේ යනකොට මේ ආකාරය මෙහෙම නිසලතාවයෙන් ආරම්භ වූ වස්තුවක් නිසලතාවයෙන් ආරම්භ වූ වස්තුවක් 3යි ms ඍණ 2 3යි ms ඍණ 2 ඒකාකාර තරණය 3යි ms ඍණ 2 ඒකාකාර තරණය තත්පර 4ක් චලිත වූ විට ලබා ගන්නා ප්‍රවේගය හා සිදු කළ විස්ථාපනය සොයන්න ලබා ගන්නා ප්‍රවේගය හා සිදු කළ විස්ථාපනය සොයන්න එහෙනම් බලන්න මේ වටින් ඉරි ගන්න මූලික ගාණි නම් සරලව දැන් මේ ව්‍යවහාරික ගණිතය දී තියෙන ගැටලු ඔබට මුහුණ දෙන පුතා සරල වේගයේ චලිතයෙන් නම් මොන සරල දේවල් මින් ඉදිරියට එන හැම පාඩමකම රූපයක් ඇඳ ගන්නවා කිසියම් සටහන් රූපයක් කියන්නේ දැන් මේ පාඩමේදී අද ගන්න සටහන තමයි මේක ප්‍රවේග කාල ප්‍රස්තාව මේක ඇඳගෙන මේකට අපිට දීලා තියෙන දත්ත ටික දාලා තවත් අගයන් අවශ්‍ය නම් ඒවත් දාලා තමයි සමීකරණ ලබාගෙන සුළු කරන්නේ. ඒතර පැහැදිලිව තේරුම් ගන්න ඔබ වැරදි සටහන නැත්නම් වැරදි ප්‍රස්තාරයක් ඇඳගත්තොත් ඔබ හදන්නේ වැරදි ගාන. ප්‍රස්තාරය ඇඳ ගැනීම තමයි ඉතාමත් වැදගත් වෙන්නේ. හරි. නිසා ආරම්භයේ සිටම ප්‍රස්තාරය අඳින්න නිවැරදිව තේරුම් ගන්න. ඒතර චලිත ප්‍රස්තාරය විශේෂයෙන් බන්දි ප්‍රවේග කාල ප්‍රස්තාරය බලන්න ආරම්භයේ ප්‍රවේගයක් තියෙනවා කියලා. ආරම්භක ප්‍රවේගයක් තියෙනවද කියලා බලන්න. කියලා තියෙන නිශ්චලතාවයෙන් චලිතය පටන් ගන්නවා. එන ආරම්භක ප්‍රවේගයේ බිඳුව. ඊට පස්සේ බලන්න අපිට ඔක්කොම සරල රේඛීය ප්‍රස්තාරය ආරම්භයේ තියෙන කිව්වා. තරණයක්ද මන්දනයක් තියෙන්නේ. තරණයක් නම් මේ විදිහට මන්දනයක් නම් මේ විදිහට. තරණයක්ද මන්දනයක් තියෙන්නේ කියලා බලන්න. හරි. එතකොට මේ කාලේ දීලා තියෙන්නේ නිශ්චලතාවයෙන් චලිතය පටන් ගන්නවා. තරණිය මේ ආලක්ෂික සුළු කෝණයකින් ආන්තර එකක් කොයිද? ඊට කියලා ගන්න. චලිත වෙන්නේ කොච්චරද? තප්පර 4යි. තප්පර 4ට අදාළ ප්‍රස්තාර කොටස ගන්න. හරි. දැන් අපිට tan θ ලියන්න පුළුවන්. tan θ සමාන 4. කරන්නේ. හරි. tan θ සමානයි මොන ලියන්න කරන්නේ. ඇදින්න එකපාර ඉවත් කරා. tan θ දීලා තියෙනවා 4යි 3යි. 3යි කියලා. හරි. දැන් tan θ ලියා ගමු අපි මේක හොයාගන්න ඕන ප්‍රවේගය මේ ප්‍රවේගය v කියලා ගමු. මෙතන v. එතන මේ උසවින් v. එහෙනම් v බෙදීම 4 සමානයි 3. එහෙනම් v සමානයි කියනවා 4 වාර 3. නැත්නම් 12යි. ඔක තමයි තත්පර 4කදී ලබා ගන්න ප්‍රවේගය. හරි.
කෙටි ලියාගන්න ඕනේ. ප්‍රස්තාවයෙන් ලියාගන්න. මෙතන යන ලියන්න තත්පර 4 අවසරදී ලබාගත් ප්‍රවේගය තත්පර 4 අවසරදී ලබාගත් ප්‍රවේගය හරි ඊට අමතරව ආන විස්ථාපනය කියන්නේ මොකද අපි මේ ප්‍රස්තාවට අකුරු දාගත්තොත් A B කියලා මේ OAB ත්‍රිකෝණයේ ශේෂඵල OAB ත්‍රිකෝණ අපි මේ අතර විස්ථාපනයේ සමාන ශේෂඵලය කියනවා එහෙනම් ත්‍රිකෝණයක ශේෂඵලය කියන්නේ මොකක්ද භාගයේ වාරය ආධාරකයේ වැඩි කිරීම ලම්බෝස භාගයේ වාරය ආධාරකයේ ගුණ කිරීම ලම්බෝස එහෙනම් ලම්බෝස 12යි ලම්බෝස කියන්නේ මේ එහෙනම් සුළු කරගත්තාම කීයද දෙවරක් 2යි 24යි කියලා එනවා මීටර ඒක වේලිය තොර තත්පර 4කට මීටර 24ක් ගමන් කළා තියෙනවා හරි ඒ ටික සටහන් කරගන්න හරි එහෙනම් දෙවෙනි ගාන ලියන්න වස්තුවක් 15යි ms ඍණ 1 තත්පරයට මීටර 15 ආරම්භක ප්‍රවේගයේ චලිතයේ ආරම්භක ප්‍රවේගයෙන් චලිතය ආරම්භ 6යි ms ඍණ 2 ඒකාකාර කරමින් 6යි ms ඍණ 2 ඒකාකාර කරමින් චලිත වේ 6යි ms ඍණ 2 ඒකාකාර කරමින් චලිත වේ පළවෙනි කොටස ලියන්න තත්පර 5කදී දෙවෙනි කොටස තත්පර 12කදී තත්පර 5කදී තත්පර 12කදී කමාදාන් ලියන්නේ ලබාගත් ප්‍රවේග හා සිදු කළ විස්ථාපන සොයන ලබාගත් ප්‍රවේග හා සිදු කළ විස්ථාපන සොයන හරි එහෙනම් ප්‍රවේග කාල වක්‍රයක් ඇඳලා හදන්න උත්සාහ කරමු මෙතන ආරම්භ ප්‍රවේගයක් තියෙනවා ඒතර මූල ලක්ෂ්‍යය නෙවෙයි චලිතේ පටන් ගන්න ඕනේ මේ හරි කරණීය යන්නේ ආරම්භයේ ප්‍රවේගයක් තියෙනවා කරණීය යන්නේ
කාලක්ෂය මත ලකුණු කරන්න. තත්පර 5 සහ 12 ලකුණු කරලා බලන්න.